කොහොමද යාළුවනේ? අද තමයි ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ටොරන්ට් ඩවුන්ලෝඩ් කරන්න තියෙන හොඳම වෙබ්සයිට් එක මොකක්ද කියලා. ඒ වගේම ටොරන්ට් කොහොමද අපි ඩිරෙක්ට් ඩවුන්ලෝඩ් කරන්න කියලා. හරි අපි දැන් බලමු. අපි ඉස්සෙල්ලාම බ්‍රවුසර් එකට ගිහිල්ලා මෙතන ටයිප් කරන්න ඕනේ 1.337 x.li කියලා. 1.337 x.li කියලා ටයිප් කරලා එන්ටර් කරන්න. එන්ටර් කරාම ඒකේ හෝම් පේජ් එකට එනවා. ඔයාලන්ට පේන ඇති මේකේ movies, TV series, games, music, softwares එහෙම තියෙනවා මේක ඩවුන්ලෝඩ් කරන්න. මෙතන තියෙනවා සර්ච් එක. මම සර්ච් කරනවා මේකේ cars 3 කියලා ෆිල්ම් එක. ඔයගලන්ට පේන ඇති මේක සර්ච් කරාම මේ විදිහට ටොරන්ට්ස් එක එනවා. උඩින් මෙන්නේ සීට්ස් වැඩියෙන්ම තියෙන ටොරන්ට් ෆයිල් එක. මේකේ සීට්ස් 535ක් තියෙනවා. ලීචස්ලා 44යි. අන්තිමට මේක අප්ලෝඩ් කළා තියෙන්නේ 2017 ඔක්තෝබර් 26. ඒ ක්ලික් කරලා ගියාම ඔයගලන්ට පේන මේ ටොරන්ට් එකේ පොඩි විස්තරයක් තියෙනවා. සයිස් එක වගේම එතකොට සීට්ස් ගානයි අන්තිමට චෙක් කරලා තියෙන කවද්ද කියලා තියෙනවා. කොච්චර ඩවුන්ලෝඩ් කරලා තියෙනවද කියලා මෙතන තියෙනවා වෙනලා. ඒතර අපිට මේක මැග්නට් ඩවුන්ලෝඩ් උත් තියෙනවා, ටොරන්ට් ඩවුන්ලෝඩ් උත් තියෙනවා. ඒතර මෙතන පල්ලෙහාට ගියාම මෙතන ෆිල්ම් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා. එතකොට ඒකේ ස්ක්‍රීන්ෂොට් වගේ එකකුත් තියෙනවා මෙතන. ඔයාලට පේන ඇති. මෙතන ෆයිල්ස් වලට ගියාම ඔයාලන්ට පේන ඇති මෙතන ටොරන්ට් එකේ ෆයිල්ස් කීයක් තියෙනවද? මෙතන ෆයිල්ස් දෙකක් තියෙනවා. එතකොට කමෙන්ට් සෙක්ෂන් එකකුත් තියෙනවා. ට්‍රැකර් ලිස්ට් එකකුත් තියෙනවා. අපිට ඒක බලා ගන්න පුළුවන් මෙතනින්. හරි. දැන් මම මේ ටොරන්ට් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරලා පෙන්නන්නම්. මෙතන මගේ ටොරන්ට් ඩවුන්ලෝඩ් එකේ මේකේ බලන්න ඔයගලන්ට පේන ඇති ටොරන්ට්ස් මුකුත් මම දාලා නෑ දැනට ඩවුන්ලෝඩ් වෙන්න. ඔක්කොම 0 වෙලා තියෙන්නේ. මම මේකට ගිහිල්ලා මැග්නට් ලින්ක් එක දෙනවා. දුන්නා මේ විදියට ෆයිල්ස් ටික අරගන්නවා. අරගෙන මම මේක ඕකේ කරාම ඔයගලන්ට පේනවා දැන් මේක ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්න තියෙන්නේ. මෙතන දැන් ඔයගලන්ට පේනද සීට්ස් 539ක් තියෙනවා. 539න් දැනට සීට්ස් 21ක් අරන් තියෙන්නේ. එතකොට ඩවුන්ලෝඩ් ස්පීඩ් ඔයගලන්ට පේන ඇති 1.3 megabits per second තියෙනවා. එතකොට ඩවුන්ලෝඩ් එස්ටිමේටඩ් ටයිම් එක විනාඩි 9ක් විතර යනවා කියලා තියෙන්නේ. ඒක වෙලා වඩ වෙන ඔයගලන්ට පේන ඇති. බලන්න දැන් මේකේ සීට්ස් 33ක් 35ක් දක්වා වැඩි වෙලා තියෙනවා. එතකොට ඩවුන්ලෝඩ් ස්පීඩ් එක megabits per second 2 ගානක් විතර ඇවිල්ලා තියෙනවා. ඔයාලන්ට පේන ඇති මෙතන සීට්ස් ගාන එන්න වැඩි වෙනවා. එතකොට ඩවුන්ලෝඩ් ස්පීඩ් එක මෙතන වැඩි වෙලා තියෙනවා. ඒ වගේම ඩවුන්ලෝඩ් වෙන කාලයත් අඩු වෙලා තියෙනවා. දැන් විනාඩි 4ක් විතර පෙන්නන්නේ මේක ඩවුන්ලෝඩ් වෙන්න. දැන් ඔයාලට පේන තියෙන Mbps 3.2ක් දක්වා වැඩි වෙලා තියෙන ස්පීඩ් එක. සීට්ස් 64ක් තියෙනවා. සීට් 25ක් ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. විනාඩි 3ක් වෙනවා මේක ඩවුන්ලෝඩ් වෙන්න යන කාලය. හරි. දැන් ඔයගොල්ලෝ දැක්කා මේ අපි ටොරන්ට් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරා. ඒකේ ඔයගොල්ලෝ දැක්කා ස්පීඩ් එක හැම Mbps 3ක් දක්වා වැඩි වුණා. එතකොට සීට්ස් ගානත් 64ක් දක්වා වැඩි වුණා 500 ගානේ. එතකොට එක ඩවුන්ලෝඩ් වෙන ගිය වෙලාව ඉතින් සාමාන්‍ය 4ක් විනාඩි 4ක්
3ක් වගේ කාලයක පෙන්වේ. දැන් මම ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද අපි torrent file එක direct download කරන්න කියලා. ඒ කියන්නේ torrent software ගන්න නැතුව uTorrent BitTorrent නැතුව අපි කොහොමද torrent file එක download කරන්න කියලා. ඒකට වෙබ්සයිට් එකක් තියෙනවා cdar.cc කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. ඒ වෙබ්සයිට් එකට ගියාම මේ විදිහට තමයි එන්නේ. ඒකට අපි ඉස්සෙල්ලාම රෙජිස්ටර් වෙන්න ඕනේ. අපිට පුළුවන් ඊමේල් එකත් එක්ක රෙජිස්ටර් වෙන්න පුළුවන්. නැත්නම් Facebook account එකෙන් sign in වෙන්න පුළුවන්. මම මෙතනදී Facebook account එකෙන් sign in වෙනවා. sign in වුණාම ඔයගලන්ට මේ විදිහට තමයි interface එක බලා ගන්න තියෙන්නේ. මේක ඔයගලන්ට පේනති non premium කියලා දෙනවා. non premium කියන්නේ free user කෙනෙක්. ඒකට free user කෙනෙක්ට සාමාන්‍යයෙන් GB 2ක් දක්වා තමයි ස්ටෝරේජ් එක හම්බෙන්නේ. ඒ කියන්නේ torrent file එකක් download කරන්න පුළුවන් උපරිම 2GB ක් තියෙන ෆයිල් එකක් විතරයි. ඊට වැඩිය download කරනවා නම් මෙතන ඔයගලන්ට පෙන්න upgrade storage කියලා තියෙනවා. මේකට ගිහිල්ලා මාසයකට ගාණක් ගෙවලා ස්ටෝරේජ් එක වැඩි කරගන්න පුළුවන්. 1TB දක්වා තියෙන ස්ටෝරේජ් එක වැඩි කරගන්න. එතකොට ඒ විදිහට ඔයගලන්ට කැමති නම් මේක ගෙවලා මාසෙට නමයක් කියන්නේ රුපියල් 1500 වගේ තමයි මේකේ. එතකොට මාසෙට ගෙවන්න තියෙන්නේ GB 100ක් දෙනවා ඒගොල්ලෝ. එහෙම කරලා ගන්න පුළුවන්. මම මේකේ ඔයගලන්ට දැන් මෙතන පේනති paste torrent URL කියලා මෙතන තියෙන පැත්තේ. ඒ කියන්නේ අපිට මෙතන torrent ෆයිල් එකේ link එක නැත්නම් magnet link එක මෙතන copy කරන්න තියෙන්නේ. ඒකට ඔයගොල්ලෝ torrent file එක download කරලා තියෙනවා නම් ඒ torrent file එක මෙතනින් upload කරගන්නත් පුළුවන්. හරි. අපි දැන් මේකේ torrent file එක download කරලා බලමු. මම මේකට ඇවිල්ලා magnet link එක copy කරගන්නවා. right click කරලා copy link කියලා දීලා cdar එකට ගිහලා මම මෙතන paste කරනවා. paste කරලා මෙතන මේ plus sign එක ඔබන්න. එතකොට ඔයගොල්ලන්ට පේන්නේ නැති මේක දැන් download වෙනවා. දැන් ඔයගොල්ලෝ හිතන නැති මේක දැන් මේ download වෙනකොට අපේ data කැපෙනවද? නෑ. මේක data කැපෙන්නේ නෑ. මොකද මේගොල්ලෝ ඉස්සෙල්ලාම කරන්නේ මේගොල්ලන්ගේ server එකට download කරගන්න එක. එතකොට ඔයගොල්ලන්ට file එකක් එහෙම තියෙනවා නම් GB ගාණක් තියෙනවා නම් මේක downloaded එකක් වෙලා යනවා නම් ඔයගොල්ලන්ට මේක මේ browser එක open කරලාම තියෙන්න ඕනේ. internet එක on එකේම තියෙන්න ඕනේ. ඒගොල්ලන්ගේ server එකට download වෙන්න දාලා ඔයාලට පුළුවන් පස්සේ වෙලා ගවෙලා ආපහු මේ account එක log වෙලා ඒක download වෙලාද කියලා බලන්න. ඒක download වෙලා නම් අපිට පුළුවන් මේ file එක download කරගන්න. දැන් මෙතන ඔයගලන්ට පේනවා මේ folder එක තියෙන්නේ. මම folder එක උඩට ගියාම මේ විදිහට අපේ film එක තියෙනවා cast 3 එක. ඔයගලන්ට පේනවා මෙතන download button එකක් තියෙනවා. මේක right click කරාම ඔයගලන්ට පේන තව option වගේක් තියෙනවා. download තියෙනවා. download link එක copy කරන්න පුළුවන්. ඒ වගේම play video කියලා තියෙනවා. අපිට මේකේ වීඩියෝ එක නැත්නම් ෆිල්ම් එකක් වගේ download කරනවා නම් අපිට පුළුවන් ඒක play කරලා බලන්න පුළුවන්. සාමාන්‍ය අපි torrent file එකක් ඒ කියන්නේ ෆිල්ම් එකක් download කරාම අපි දන්නේ ඒක download වෙලා ඉවර වෙනකන් ඒ ෆිල්ම් එක වැඩ කරනවද ඉවර වෙනකන් තියෙනවද එතකොට ඒකේ මොනවද ප්‍රශ්න දෙන කියලා අපි දන්නේ නැහැ. ඒ නිසා අපිට පුළුවන් මේක අපිට download කරන්න කලින් වීඩියෝ එක play කරලා බලන්න පුළුවන්. play දුන්නාම මෙතන තප්පර ගානක් ඔයගොල්ලෝ ඉන්න ඕනේ. ඒකේ වෙන බස අපිට පුළුවන් ෆිල්ම් එක බලන්න. Lightning, come on in. Got something to show you. Live, reflex. ඔයගලන්ට පේන්නේ මේක ෆිල්ම් එකේ කිසි ප්‍රශ්නයක් තිබෙන්නේ නැහැ. මුලින් ඉඳන් අග ඉවර වෙනකම්ම ප්ලේ වුණා. ඒකට මේකේ දැන් quality ටිකක් අවුල් වගේ තියෙනවා. මේකේ quality අවුල් වගේ තියෙන මේක HD දාලා නැති හින්දා මේකේ HD use කරන අපි premium account එකක් තියෙන්න ඕනේ. එහෙනම් මෙතන HD කියලා තියෙනවනේ ඒ කියන්නේ අපිට කියන්නේ මේක HD film එකක්. ඒකෙන්ද ඒකන බලන්න එපා. එතකොට මේක HD කියලා තිබ්බ නැත්නම් ඒ කියන්නේ ඒක full HD කියන්නේ HD film එකක් නෙමෙයි එතකොට තියෙන්නේ.
අපිට දැන් මේක පුළුවන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරාම ඔයගලන්ට පේන්නේ නැති. මේක දැන් ඩවුන්ලෝඩ් වෙනවා මෙතන. ඒතර අපි දැන් කරේ torrent file එකක් direct download කරා. ඒ කියන්නේ torrent software එකක් නැතුව download කරා අපි දැන් මේ ෆිල්ම් එක. ඒ විදිහට අපිට පුළුවන් මේ 2GB ක් දක්වා තියෙන torrent file එකක් download කරගන්න පුළුවන්. හරි. දැන් එතකොට ඔයගොල්ලෝ දැන් බලන්න ඇති දැන් මෙතන GB දෙකෙන් MB 700 ගාණක් මෙතන ඉඩ අරන් තියෙනවා. එතකොට තව GB 1.3 ගාණක් වගේ තමයි තියෙන්නේ. එතකොට අපි 2GB ක් වගේ තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න. ඒක කොහොමද ඩවුන්ලෝඩ් කරන්නේ ඒක? මෙතන දැන් ඉඩක් නැහැ. මේකේ තව GB 1.3 ගාණක් තියෙන්නේ. අපිට පුළුවන් මේ අපි මේ දාගත්ත ෆයිල් එක ඩිලීට් කරන් බලන්න මොකද වෙන්නේ කියලා. අර MB 700 ගාණ ඉඩලන් තිබ්බ MB 700 ගාණ නැතු වෙනවා. එතකොට අපි ෆයිල් එක ඩවුන්ලෝඩ් කරලා ඒක අපේ මැෂින් එකට ඩවුන්ලෝඩ් කරනකම් ඒ ෆයිල් එක ඒ විදිහට තියලා ඒක වුණාන් පස්සේ ඩිලීට් කළා දැම්මම අපිට ආපහු 2GB දක්වා ඉඩ තියෙනවා. ඒ නිසා සැලසැල කරන්න පුළුවන් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරන ගාන ඒක මකලා අලුත් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි. දැන් ඔයගොල්ලෝ දැක්ක මේකෙන් අපි torrent file එක direct download කරනවා. ඒතර මේකේ free user කෙනෙක්ට සාමාන්‍යයෙන් 2GB දක්වා තමයි ඉඩ දෙන්නේ storage එක දෙන්නේ. අපි එතකොට කොහොමද 2GB ට වැඩි දෙන ෆයිල් එකක් download කරන්නේ? ඒ කියන්නේ 3GB නැත්නම් 10GB ක් 20GB ක් වගේ download කරන්න කොහොමද? direct download කරනවා. ඒකට නම් වෙබ්සයිට් එකක් තියෙනවා. bytes loader කියලා. bytes loader කියන සයිට් එකට ගියාම අපි ඉස්සෙල්ලා මේකේ sign in වෙන්න ඕනේ. sign in කියන එකට ගියාම අපිට මෙතන අපේ account එක නැත්තම් register වෙන්න පුළුවන්. නැත්තම් අපිට පුළුවන් Google account එක නැත්තම් Facebook account එකෙන් log වෙන්න පුළුවන්. මම මෙතන Google account එක log වෙනවා. හරි දැන් log වෙලා තියෙන්නේ. මේකෙත් seed data එකක තමයි site එක. මේකෙත් මේ අපි use කරන්නේ එතකොට free user කෙනෙක්ට තියෙන account එකක් use කරන්නේ. මේකෙත් තියෙන premium account එකක් ගන්න සල්ලි දීලා. එතකොට මේකේ dashboard එකට ගියාම dashboard එකට ගියාම මේ විදිහට තියෙනවා current downloads කියලා තියෙනවා. කියන්නේ දැන් download වෙන මොකක්ද කියලා මෙතන පෙන්නනවා. එතකොට recent downloads තියෙනවා. එතකොට file manager එක එහෙම තියෙනවා. ඔයගොල්ලන්ට පේනද මෙතන file managers එහෙම තියෙනවා මේකේ. එතකොට current download එකේ පෙන්නනවා දැන් download වෙන මොකක්ද දැන් download වෙනවා නම් ඒක මෙතන පෙන්නනවා. මම මේක search කරන්නම් මොකක්ද ෆයිල් එකක් බලමු අපි GTA 5 වගේ කියලා. ඔයගොල්ලන්ට පේනද මේකේ GB 36ක් තියෙනවා. එතකොට seats 1661ක් තියෙනවා. මේක වඩා හොඳයි. මේකට ගිහිල්ලා අපිට තියෙන මේකේ magnet link එක copy කරලා මේකට ඇවිල්ලා එතන paste කරලා download කරන්න දෙන්න තියෙන්නේ. ඒතර මේ විදිහට අහනවා මේක dialog box එකක් එනවා ඒක confirm කරන්න. confirm කරාම ඔයගොල්ලන්ට මෙතන දැන් ඒ ෆයිල් එක තියෙන්නේ. මේක දැන් download එක පටන් ගන්නවා. දැන් ඔයගොල්ලන්ට පේන මේක දැන් download වෙන්න පටන් ගන්න තියෙනවා. මේකත් අර seed දාලා site එකක තමයි ඔයගොල්ලන්ට පුළුවන් මේක download වෙන්න දාලා පස්සේ දා මේක පස්සේ දා ගිහලා account එක log කරලා බලන්න පුළුවන් මේක download වෙලා තියෙන කියලා ඒගොල්ලන්ගේ server එකට. ඒගොල්ලන්ගේ server එකට download වෙලා නම් අපිට පුළුවන් මේක කෙලින්ම download කරලා ගන්න පුළුවන්. ඒකට මේකේ තියෙන අවාසියක් තමයි දැන් මේක මෙහෙම download වෙන්න මම කියලා තියන්න. මම මේකේ කලින් download කරලා තියෙන software වගේ. ඔයගොල්ලන්ට පේන ඇති
GB 3කුත් ඩවුන්ලෝඩ් කරලා තියෙනවා MB 700 ගාන එකයි අයි GB 12කුත් ඩවුන්ලෝඩ් කරලා තියෙනවා එතකොට මේකේ තියෙන අවාසියක් තමයි මේකේ ඔක්කොම එක සැරේට ඩවුන්ලෝඩ් කරන්න ඕනේ මෙතන zip ෆයිල් එක විතර ඩවුන්ලෝඩ් කරන්න තියෙනවා මේකේ එනත් ඒකේ තියෙන ප්‍රශ්නේ තමයි මේක තියෙන ප්‍රශ්න තමයි මේක අපිට zip ෆයිල් එකකට ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ප්‍රීමියම් යූසර් කෙනෙක් වෙලා හිටියත් විතරයි. ඒතර මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරොත් එහෙම අපිට මේක එකින් එකට ඩවුන්ලෝඩ් කරන්න ඕන. අනිත් තව දෙයක් තමයි මේක ඩවුන්ලෝඩ් කරනකොට එකින් එකට මේක අපිට ඔප්ෂන් එකක් ඇතුළේ තියෙන මෙගා එකෙන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්, Dropbox එකෙන්, Google Drive එකෙන් පුළුවන්. නැත්නම් කෙලින්ම කම්පියුටර් වලින් ඩවුන්ලෝඩ් වෙන්න හදාගන්න පුළුවන්. මේක ක්ලික් කරාම මේක ඩවුන්ලෝඩ් වෙන ක්ලික් කරාම තමයි මේ සයිට් එක නිතරම ඇඩ්ස් වලින් යන්නේ ඒ නිසා ඇඩ්ස් වැඩි මම මේක ඩවුන්ලෝඩ් කරන්න ගත්තාම මම මේක අලුත් ටැබ් එක ඕපන් කරනවා ඔයගොල්ලන්ට පේන නැති මේකේ ඇඩ් එකක් කියලා තියෙනවා මේක කන්ටිනියු කරන්න ඕන ඊළඟ එකට යනවා සාමාන්‍යයෙන් ඇඩ් දෙකක් තුනක් වගේ තමයි ස්කිප් කරන්න තියෙන්නේ මේකේ මේ විදිහට ආම්බස්සේ ඩවුන්ලෝඩ් කරන්න තියෙන්නේ සේව් කරාම ඔයගොල්ලන්ට පේන දැන් මේක ඩවුන්ලෝඩ් වෙනවා හරිද ඔයගොල්ලෝ දකින්න ඇද්ද මේක අපි කොහොමද GB දෙකකට වැඩි තියෙන ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා මේ සයිට් එකෙන් දැන් මේ වගේ සයිට් මේ වගේ ෆයිල්ස් ගොඩාක් තියෙනවා නම් මේවා එකින් එකට තමයි ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා ඔයාලට ඒ නිසා එතකොට එක තමයි මේකේ තියෙන මේ සයිට් එකේ තියෙන අවාසිය එක සැරේ ඩවුන්ලෝඩ් කරනදී ප්‍රීමියම් account එකක් සල්ලි දීලා ගන්න ඕනේ නැත්නම් ඉතින් එකින් එකට තමයි ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ මං හිතනවා ඔයගලන්ට මේක වැදගත් වෙන්න ඇති කියලා torrent ෆයිල් එකක් කොහොමද ඩිරෙක්ට් ඩවුන්ලෝඩ් කරන්න එක කියලා ඒ වගේම හොඳ torrent සයිට් එකක් ගැනත් මං කියලා දුන්නා ඔයාලගේ මොනවා ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මට වීඩියෝ එක ලයික් කරලා subscribe කරන්න එහෙනම් ඊළඟ ටියුටෝරියල් එකේ හම්බෙමු